Facebook එකක් හදන විදිය මං ඔයාලට කියලා දුන්නා. හැබැයි Facebook එකේ ඇප් රූල් ඇවිල්ලාද CM tool ඇවිල්ලාද කියලා බලන විදිය දැන් කියලා දෙන්න හදන්නේ. හැබැයි ඊට කලින් මං කලින් කරලා දීලා තියෙනවා Facebook එකේ ඇප් රූල් ඉල්ලන විදිය. ඒ වීඩියෝ බලලා නැත්තම් මගේ පේජ් එකට ගිහිල්ලා ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා හොයලා බලන්න පුළුවන්. හරි. මං ඔයාලට අද කියලා දෙන්න හදන්නේ Facebook එකේ CM tool ඇවිල්ලාද කියලා බලන විදිය. ඉස්සෙල්ලාම යන්න ඔයාගේ මෙන්න මේ Facebook එකට, ඔයාගේ Facebook එකට යන්න. ඊට පස්සේ ඔයාගේ නම ගාවෙන් මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන දිග නිල් පාට බටන් එක ඔබන්න ප්‍රොෆෙෂනල් ඩෑෂ්බෝඩ් එක. ඊට පස්සේ මෙතන තියෙන කෙරවලේම තියෙන මොනිටයිසේෂන් කියන බටන් එක ගාව ක්ලික් කරන්න. ඊටත් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට අයිකන් හතරක් එනවා. ඒ හතරම අනිවාර්යෙන් බලන්න. සමහරක් වෙලාවට ඔයාගේ Facebook එකට කිසිම දෙයක් තාම ඇප්‍රූව් නැත්තම් ඔයාට මෙන්න මේ වගේ එකක් තමයි සමහරක් වෙලාවට දිස්වන්නේ. ඔයාගේ Facebook එකේ ගැටලුවක් නැත්තම් මෙන්න මේ වගේ නොටිෆි එකක් එනවා. හැබැයි මේක පරිස්සම් කරගන්න ඔයා දැනගන්න ඕනි. ඔයාගේ වීඩියෝ ඔරිජිනල් ෆොටෝ දාගෙන ඔයා අනිවාර්යෙන් ඔයා ගමන යන්න ඕනි. ඊටත් පස්සේ ඔයාට Facebook එකෙන් ඔයාගේ වීඩියෝ ටික ඔක්කොම හොඳයි නම් මෙන්න මේ වගේ සෙටප් බටන් එකක් එනවා. ඊටත් පස්සේ ඩොලර් 25ක් හොයාගෙන ඔයාගේ බැංකු ඩීටේල්ස් පුරවන්න ඕනි. මේ වගේ වැදගත් දේවල් බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම ඔයාගේ මොන හරි ප්‍රොබ්ලම් එකක් තිබ්බොත් ඒකත් පහලින් ෆොටෝ එකක් දාගෙන යන්න.